ඉවෙන්ට් ටික. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන්න බිල ලයිට් YouTube channel එක නම් ඔයාලා මේ channel එක subscribe කරන්න. ඉතින් ඒත් එක්කම like එකක් දාන්න අමතක කරන්න එපා. ඕකේ බොයිස්, එහෙනම් අපි යමු අපේ ඉවෙන්ට් එක ගන්න. ඉතින් අපි මුලින්ම යමු අපේ මිස්ට්‍රි ෂොප්. ඉතින් ඔයාලා අඩෝ මගේ ලක් එක උඹලා කීයද හිතන්නේ? කමෙන්ට් එකක් දාලා ඉඳන්, කමෙන්ට් එකක් දාලා ඉඳන්, කමෙන්ට් එකක් දාලා ඉඳන්. තප්පර 10 දෙන්න කමෙන්ට් එකක් දාලා ඉඳන්. 10 9 8 7 6 5 දාපන්. 4 3 2 දාපිය බල්ලෝ දා 2 1. 70 කියලා ඉස්සෙල්ලාම දැම්මේ මේ ලයිව් එකේ නම් ඉස්සෙල්ලාම දැන් පොඩි පොඩි පොඩි. ලයිව් එකේ ඉස්සෙල්ලාම 70 කියලා දැම්මේ රවිශාන්. අඩු රවිශාන් සර් ගැම්මක් බොසා ඔබ සුපිරි සුපිරි උඹට මචං ඇත්තටම දේවාලයක් දාගන්න පුළුවන් බේසික් එක. දැන් උඹ හිටපන් උඹ දේවාලයක් දැම්මා. තොට නිකන් අර හෙන ගැහුවා වගේ. හරි හෙන ගැහුවා වගේ සල්ලි හම්බ වෙන්නේ. ඇයි උඹ කියන කියන දේ හරි. ඕන වැඩේ කරමු උඹ වරෙන් මේ අපේ ගෙදරට වරෙන් මම මචං මෙහි දේවාලයක් හදලා දෙනවා 150ක් ඔබට 150ක් මට. කෙලින්ම අපි දෙන වැඩේ කරමුද? This is business bro. හරි. වැඩේ කරමු ඈ. උඹ සුපිරි උඹ සුපිරි උඹ සුපිරි. ඕකේ බොයි ඉතින් අපිට ඉස්සෙල්ලාම ස්විච් වෙලා බලමු. ස්විච් වෙලා බලමු. මේ පැත්ත බලන්න නැතුව ඉස්සෙල්ලා මේ පැත්තෙන් පටන් ගමු. අපි මචං මිස්ට්‍රි ෂොප් එකට ගියාට පස්සේ මේ පැත්තෙන් තියෙනවා මේකක් ඒක නිකන් ගත්තා වැඩකුත් නෑ නේ නිකන් ගත්තේ. ඊට පස්සේ මේ මොනවාද? අර මන් දන්නේ අපි අනිත් පැත්තට යන්, මේ පැත්තට ගියාට පස්සේ මෙතන තියෙනවා ලන්ච් රිමෝට් එක තියෙනවා. ඒක ගමු. ඊට පස්සේ මෙතන අනිත් වෙපන් බොක්ස් මං ගන්නේ බලන්න බොක්ස් වලට යන්න. මේක ඩයමන්ඩ් කීයද මේ එකක් ගමුනේ. 359. ඕකේ බොයිස් ඉතින් අපි මේ බන්ඩල් එකක් ගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ මිස්ට්‍රි ෂොප් එක ඉවර වෙන්නේ. මම මිස්ට්‍රි ෂොප් එක එතනින් එහාට මොකොත් ගන්න යන්නේ නෑ.